තවත් අලුත් දවසක්. පැටව් නානවා, තාත්තා පිහිදනවා. බලන්නකො ලස්සන. කළු පොඩි ගඟර තමන්ගේ වැඩේ තමුන්ම කරගත්තා. වඳුරු පැටවුන්ව හීරන්නේ මාළුවන්ගේ කටුවලින්. අපි පනාව පාවිච්චි කරනවා වගේ. ඒත් පැටව් එක්කෙනෙක්වත් ඒකට කැමති නැහැ. මාළු කටුව දැක්ක ඔක්කොම දැනගත්තා. බලන්නකො ඒත් අම්මා පැටවුන්ව ආපහු අල්ලගෙන හීරන ලස්සන. මාළු කටුව පනාව වෙලා පුංචි පැටව් පීදාන්නේ. කැලේ උපන් කැලේ සත්තු එහෙම තමයි හැඩ ගැහෙන්නේ. කොටියා ගොරවනු ඇහෙනවා විපත්තියක් වගේ පේන්නේ. ඩඟර වලිග උඩ පැන පැන අනුන්ගේ පිටට දුවන්නේ. බේරගන්න අපෝයි අනේ යනවා අහකට මොනවා බලන්නේ? මේ අයි අයියෝ. My nest! What about my nest? ස්තුතියි බේරගත්තට. උඹ මගේ නම නෝවා. එතකොට මේ පහලට එන්න පැටියෝ, දැන් කොටියා නෑ. අපෝයි ඔයා වැටුණද පැටියෝ? ඔයාට කැලේ ජීවිතේ උගන්නන එක නම් ලේසි වෙන එකක් නෑ. මේ බිල් ටික ගෙවලා දාපු දවසට ආපහු බඩු ටික දෙනවා. ගත්ත ණය ගෙව්වා නම් මේ කරදර මුකුත් නෑනේ. තව මොනවද ගෙනියන්න තියෙන්නේ? ඇයි බිත්ති? ඔයත් හොඳ විහිළුකාරයෙක් නේ. තවත් තියෙන දෙයක් අරගෙන යනවා. දෙනවා තොප්පිය. ඔන්න අපි ගියා. නගරය තමයි සේරටම මුල. දැන් ඔහෙට සිද්ධ වෙනවා මගේ ණය ගෙවන්න. ඔය ඉන්නකෝ. පරණ වුණත් මේ තොප්පිය නරකම නෑ. මේ සැරේ නම් නගරේ අතහැරලා බෑ. නගර වලිග අල්ල ගන්නවාමයි. පොඩි පැටව් මේ මාළු පනාවට කැමතිම නැහැ. ඩඟර වලිග අමුත්තෙකුත් එක්ක එනවා දැකලා පැටව් මාළු කටුව හැංගුවා. හංගලා මොකුත් දන්නේ නැති අය වගේ ඉන්න හැටි. ඔහෝ අපූරු පැටව්. කල්ලෝ මේ ඇවිල්ලා බලන්න. අමුත්තත් එක්ක ආපු වලිගෙ ගැට ගහපු කළු දඟර කොටේ ඇතුලෙන් එළියට ආවා. පැටව් බයේ දිව්වා. හංගපු මාළු කටුව එයාගේ දකුණු කකුල පසාරු කළා. ගැට ගැහිච්ච වලිග වේදනාවෙන් උඩ පයින්නකොට පැටවුන්ට හරි හිනා. අපේ දඟර වලිගට වැඩේ තේරුම් ගියා. මුහුදු පෙනක් පෑදුනේ තව කළු වඳුරෙකුත් ඇවිල්ලා. කට්ටියම අල්ලගත්තොත් මල් හතයි. අටවන්නම් උගුලක් රංචුවම කොටු කරගන්නවා. බලන්නකෝ ලෝකෙ හැටි. කෙනෙක් ඉලක්කය බලනවා, තව අය සතුටින් නානවා. කැලේ මදුරුවෙක් ඇවිදින් අය උඩින් නවත්තනවා. කැලේට මොන මදුරු කොයිල් කොයින්ද මදුරුවන්ගේ දැල්. වලිගය නැති ගොනා වගේ අලුත් වඳුර හරිම අවුල්. පොඩි පැටව් ඇවිල්ලා වලිගෙ ලිව්වා. එයා ආයෙත් පටල ගත්තා. ඌරෝ කැකුණ තලනකොට හබන් කුකුලන්ට රජමගුල් කියන්නේ ඕකනි. පැටවුන්ට හරියට හිනා. ගැට ගැහිච්ච වලිගට වැඩේට කේන්ති. සීත කකුලේ ගිලේ නාබු නාබු. දඟර ටිකක් ඉන්නකෝ වලිගය ගැට ගහනවා. මෙයාට මේ කැලේ පුරුදු නෑ අනේ. මෙයාට මේ කැලේ පුරුදු නෑ අනේ. සිදාදියේ වඳුරොනේ කැලේ දන්නේ නෑ අනේ. ඔයා ගිහින් උදව් වෙලා එන්නකෝ. බඩගිනි නම් මාළු අල්ල දෙන්නකෝ. දඟර හාමිනේගේ ඉල්ලීමට අපේ දඟර ගඟට පැන්නා. දී යට කිමිදිලා මාළුවෝ දෙන්නෙක් අල්ලන් ආවා. එකක් කාලා කන හැටි උගන්නලා අනිකව කන්න දුන්නා. ඒ පාර මාළුවා නහය කාපි. දඟර වලිගට ලොකු ප්‍රශ්නයක්. ඒක තමයි යාළුවට කැලේ ගැට වලිග කල්පනා කර කර ඉන්නකොට කැලෑ කුරුල්ලෙක් කොලොප්පම් කරති. දුක ශෝකය නෑ දන්නේ අපි කැලෑවේය ඉන්නේ. අයියා මල්ලි වාගේ, අයියා මල්ලි වාගේ. ලොකු වෙනසකට තියෙන්නේ පාටයි වලිගෙයි වෙනසයි. ඇයි මල්ලියේ බය වෙන්නේ මේ ඔයාට මම ඉන්නේ. ඇයි මල්ලියේ බය වෙන්නේ මේ ඔයාට මම ඉන්නේ. අයියා මල්ලිට පාර පෙන්නනවා. අතරමං වෙච්ච මල්ලිට හාම් පුතාගේ තුවාය හම්බ වුණා. අඬන්න පටන් ගත්තා. අඬලා වැඩක් නැහැ මල්ලියේ. දිවට බඩ ගාන්න පුරුදු වෙන්න. අනේ ගැට වලිග බඩ ගෑමේ පාඨමාලාව හදාරනවා. දඟර වලිග තමයි පාඨමාලා අධ්‍යක්ෂක. ඒත් ගැට වලිග තාමත් කැලේ අඳුරගෙන නැහැ. මැස්සන්ටත් බය වෙනවා. බය වෙලා බෑනේ මල්ලි මේ කැලයේ නෑ සල්ලි. සතුනගේ ඉව මල්ලි පරදනවාමයි සල්ලි. නගරේ ජීවත් වෙන හුඟක් අය හිතන්නේ නගරේ ඉන්නකොට හුඟක් දේවල් Taman දන්නවයි කියලයි. මහා ආඩම්බරකාරයෝ වගේ ඉන්නේ. ඒත් කැලෑවට ආවම තමයි නොදන්න බව තේරෙන්නේ. ගැටවලිග යාන්තම් 6-4 ඉගෙනගෙන වතුරට බැස්සා. ඒ පාර දඩබ්බර මාළුවෝ ගැට ගැහිච්ච වලිගෙ එල්ලිලා. ගැට වලිග එහෙට දුවනවා මෙහෙට දුවනවා. දඟර වලිග තමන්ගේ අරමුණ හොයාගෙන ඉව කර කර ගිහින් දඟට පයින්න හදනවා. ගැට වලිග ඒ දණ්ඩ දිගේ හෙමින් හෙමින් ඇවිත් දඟර වලිගව තල්ලු කරපි. දඟර වලිග ගැට වලිගටත් කතා කළා. ගැට වලිගත් පොඩි ළමයෙක් නාවන්න වගේ තමයි දඟට බැස්සේ. කිඹුලා ගැට වලිග දැකලා කට ඇරගෙන සූදානම. දඟර වලිග නොහිටියනම් පරලෝකෙයි මේ සෙල්ලම. දඟර වලිග නොහිටියනම් පරලෝකෙයි මේ සෙල්ලම. කිඹුලා ගැට වලිග දැකලා කට අරගෙන සූදානම. බලමුකෝ ඊළඟට වෙන්නේ මොනවද කියලා.. ඇත්තටම ඔයා කොහොමද මේ වගේ උගුලකින් දඟර වලිගෙව අල්ලගන්න හදන්නේ ඈ? ඔහොම බලාගන්න ඈ. මම වඳුරෙක්. දකින්න ඔයා ඔතන ඉන්නවා. බේරගන්න හිතාගෙන එනවා. මෙන්න මෙහෙම උඩ පෑ අම්බෝ. පුදුම මොලයක් නේ. දඟර වලිගත් මොලේ නැති මනුස්සෙක් වගේ ඇවිත් ඔය ගොයේ බොරු උගුලට අහුවෙයි කියලා හිතනවද ඈ? ඇත්ත තමයි. හිතලා බලමු වෙන උගුලක්. දඟර වලිග කියා දෙනවා කැලේ උස ගහක නගින්න. ගැට වලිගය වෙවුල වෙවුල ඉගෙන ගන්නවා බහින්න. දඟර වලිග කියා දෙනවා වැල්වල එල්ලිලා යන්න. ගැට වලිගය ඉගෙන ගන්නෙ වැලේ එල්ලිලා වැටෙන්න. දඟර වලිග කියා දෙනවා එපා කියලා බිම බලන්න. බිම බලාපු ගැට වලිගය අත්තක පැටලෙයි බලන්න. අත්ත කැඩුනොතින් දෙයියන්ගෙම පිහිටයිනේ එයාට. අත්ත කැඩුනොතින් දෙයියන්ගෙම පිහිටයිනේ එයාට. කඩේ ටික දානවා වලට. දඟරයා එක සැරයක් මේ වලට වැටුනාම එළියට එන්නේ මෙන්න මේ මාළුවා වගේ. කොහමද මගේ මොලේ ඈ? ආ බොයි ඔයගේ මොලේ හොඳයි ඇලේ දාන්න. කඩි ටික දඟරව කාලා ඉවර කළාම ඔහෙට ඉතුරු වෙන්නේ ඇට කටු විතරයි. එතකොට ඔහෙට හුලං තමයි. කට වහනවා. ඔහෙට වැඩක් නෑ මගේ වැඩ ගැන. මට ඕන කරන්නේ එකම එක දෙයයි. මේ වදුරු රංචු අල්ලගන්න විතරයි. ඔව්. ආ. අනේ අපේ ගැට වලිගට තාමත් හරියට බැහැ කැලෑවට හුරු වෙන්න. දඟර වලිග කොයිතරම් උත්සාහ කළත් ගෝලයව හදාගන්න බැහැ. හරියට අපෙත් ඔය සමහර දරුවෝ නානා ප්‍රකාර පාඨමාලාවලට ගිහින් අන්තිමේදී මොකුත් දන්නේ නැති හිස්සෝ වුණා වගේ. ඒ කොහොම වුණත් ගැට වලිග නම් උත්සාහවන්තයා. කැලේ නුහුරු එක විතරද දෙපා හතුරනුත් ඉන්නවා. සිව්පා හතුරොත් ඇවිදින් ගැට වලිගට වින කරනවා. සිව්පා හතුරොත් ඇවිදින් ගැට වලිගට වින කරනවා. යාන්තමට ගහට නැග්ගේ පොඩ්ඩක් දැනගත්ත හින්දා කොටියා බොරුවට ගෙරෙව්වේ මෙයා අලුත් කෙනෙක් හින්දා. කොටියා බොරුවට ගෙරෙව්වේ මෙයා අලුත් කෙනෙක් හින්දා. බලන්න කල්යාණ මිත්‍රතාවය. යාළුවට උගන්වනවා, යාළුවට කියලා දෙනවා, විපත්තියේදී යාළුවට පිහිට වෙනවා. මෙහෙම යාළුවෝ වාසනා කරන්න ඕන. බව්. වඳුරා එන්නේ නෑ මොනවා කළත්. නෑ වඳුරා එනවමයි. එන්නම ඕනේ. මට විශ්වාසයි. මොකද කරන්නේ? ගැටවලිගට දැන් පනින්න පුරුදුයි. ඒත් වැල් අඳුරන්නේ නැහැ. හිතුවේ හීතල හීතලම වැලක් කියලා. මැදැයි වෙච්ච හරිය. සීතෙට අපි ළඟට වෙලා පොළොංගු වගේ අය ඉන්නවා. දෂ්ට කරන කල් දන්නේ අපිත් ළඟට අරගන්නවා. හොළඟගේ සෙල්ලම් ඉවරයි දඟර වලිග ශිල්ප අගෙයි. අනේ කුරුළු කූඩුව උඩ පොළොන් රජානම් සැතපෙයි. පොළොන් විසට සීසුන් වෙලා ගැට වලිගය ඇත සැතපිලා. දඟර බැලුවේ ඔහු සොලවලා තාමත් පණ ඇත්ද කියලා. කැලේ බෙහෙත් ඇත දිව ඔසුවාගේ එක්ස්රේ ECG ද පරාදයි. සුවදට පණ එන බව විශ්වාසයි. කැලේ බෙහෙත් වල බලයත් ඒකයි. ආඩ තෝඩ පස්පංගුව විසි කරලා අපි බෙහෙත් පෙති ජාති බොනවා. පස්පංගුව කුණු කූඩෙට දානවා. සුරන් විදුර ගුලියෙන් ඔක්කොම බඩේ අමාරු අහක. නීල්යාදි තෙල් ඩිංගක් ඔළුවට දැම්මාම දැනෙන සුවය බලන්න. අපි අපේ දේවල් අත්හැරියට වඳුරු අත්හැරලා නැහැනේ. බලමුකෝ ගැටවලිගට ඊළඟට වෙන්නේ මොනවද කියලා. මොකද කරන්නේ? මේ කරදරේ මොකක් හරි අවසානයක් දකින්නයි ඕනේ. එක්කෝ වඳුරා එන්න ඕනේ, නැත්තම් මේ සේරම අතහැරලා ආපහු ගෙදර යන්න ඕනේ. මට පේන්නේ නම් ඔහෙට හිස් අතින්ම ගෙදර යන්න වෙයි කියලා. කට වහනවා. හිතලා බලමු. හිතලා බලනවා. හිතලා ආයෙත් මෝඩ උගුලක් අටවනවා. කොහොමද දඟරයා අල්ලන්නේ? ආ ඉන්නවා. අපූරු පාඩම. ඔය මා ගැන දන්නේ නෑ. මං එහෙම කළේ උගුලකට. කිරිල්ලි අල්ලන්න නෙවෙයිද? කිරිල්ලිගෙන් ඇති වැඩේ මොකද්ද? දඟර අල්ලන්නයි උපාය. විශ්වාසයි කිරිල්ලි දඟරට කියාවි සිද්ධ වෙච්ච දේ ගැන. මෙතනට දඟර එනවා දැන් සැකයක් නෑ. තාමත් දඟර වලිගගේ පුහුණු පාඨමාලාව ඉවර නෑ. මේ අතරේ දඟර වලිගව අල්ලගන්න මාන බලන දෙපා සතා කිරිල්ලිව උසිගැන්නුවා. එහෙම කළේ දඟර වලිගව ගෙන්නගෙන උගුලේ පටල ගන්න. දඟරයා ඉක්මනට ඒවි. කවුද? මොකද්ද කිව්වේ? මං කිව්වේ වඳුරා ළඟ ළඟම එනවා ඇති කියලායි. හරියට ඇහුනේ නෑ. මොකද ඔයගේ කන් බීරි වෙලාද? අන්න ඇවිත්. මේක මේ අද වඳුරා ඉවරයි. අනේ අපේ දඟර වලිග අසරණ වෙලා. බලන්න ගුණවත් ගෝලයෙක් හදාගත්තම තියෙන වටිනාකම. ගුරුතුමාගේ ශාස්ත්‍රය හරියටම කරන හැටි. දුකේදි ගුරුතුමාව රැකගන්න හැටි. මේවා අපි කාටත් හොඳ පාඩම්. දැන් යන්න වෙලාව හරි. ගිහින් එන්නම්. ස්තුතියි. හැම උදව්වකටම ස්තුතියි. මං නිතරම එනවනේ ඔයාව බලන්න. මටත් දුකයි. කවුද කෑ ගහනවා ඇහුණා. කට්ටිය ඒ පැත්ත බැලුවා. බලනකොට ගැටවලිග හොයාගෙන ආපු නෝනා කොටියට අහු වෙලා. කොටියා අත ළඟම එනවා උගත් ශිල්ප දැන් වටිනවා. වලිග පහර තරු පේනවා උගත් ශිල්ප පිහිට වෙනවා. හාමිනේව බේරගත්තේ උත්සාහයෙන් උගත් නිසයි. දුවේ පුතේ උගත් ශිල්ප සැකයක් නෑ රටක් වටී. දැන් නම් කළුට පාළු හිතෙන එකක් නෑ නේද දඟර? කොහොම? උත්සාහයෙන් ඉගෙන ගත්ත ගැටවලිග තමන්ගේ හාමිනේවත් බේරගෙන ගෙදර ගියා. ඔන්න ඕක තමයි දුවේ පුතේ උගත මනා ශිල්පයමයි මතු රැකෙනා කියන්නේ..